හලෝ, මේ තියෙන්නේ මං ෆිෂ් ටැංක් එක ඩෙකොරේට් කරන්න ගත්ත ඕනමන්ට්ස් ටික. මුලින්ම මම වයිට් සෑන්ඩ් එක හොඳට හෝදලා ඒක ටැංක් එකට දාලා ලෙවල් කරගත්තා. ඊට පස්සේ මං ගත්ත ඕනමන්ට්ස් ටිකත් මං තැන බලලා ලස්සනට තියාගත්තා. මට හම්බුණා හරිම කියුට් ස්පොන්ජ් කැරක්ටර් ඕනමන්ට් සෙට් එකකුත්. මං ඒ ටිකත් ලස්සනට තිබ්බා. දැන් මං ටැංක් එකට වතුර දාලා ඒක ෆිල් කරගන්නයි යන්නේ. ඊට පස්සේ මට ෂොප් එකෙන් දුන්න කෙමිකල්ස් ටික දාලා මං පැයක් විතර තිබ්බා. දැන් තමයි මගේ ආසම වෙලාව, අපි දාමු මාළු ටික ටැංක් එකට. ස්කයිලිත් ගොඩාක් එක්සයිට් වෙලා හිටියේ, එයත් ඇවිල්ලා බලන් හිටියා මං ගාවට වෙලා. මේ තමයි ටැංක් එකේ ලයිට්ස් දැම්මම ඒකේ ලුක් එක. කෙමිකල් එකේ කලර් එක ෆේඩ් වෙන්න පොඩි වෙලාවක් ගියා. මේ තමයි අපේ ටැංක් එකේ ෆයිනල් ලුක් එක. මං හිතුවටත් වැඩිය හරිම ලස්සනට කියුට් විදිහට මගේ ටැංක් එක ආවා. හරිම සැටිස්ෆයිං මේක දිහා බලාගෙන ඉද්දිත්. දවසට පොඩි වෙලාවක් හරි ෆිෂ් ටැංක් එකක් දිහා බලාගෙන ඉන්න පුළුවන් නම් ඒක ගොඩාක් මනසට හොඳයි කියලා මං අහලා තියෙනවා. Thank you මගේ වීඩියෝ එක බැලුවට. See you all.